ඔබ ඔබේ දුරකථනයෙන් කෙනෙකුට පණිවිඩයක් යවනවා. නමුත් ඔබට රිප්ලයි එකක් ලැබෙන්නේ නැහැ. මෙතනදි සිදුවුණු සැබෑ වාස්තවික සිදුවීම කුමක්ද කියලා බැලුවොත් ඔබේ දුරකථන තිරයේ පිළිතුරක් සටහන් වී නැහැ එපමණයි. ඒක එතනින් ඉවරයි. නමුත් මේ ෂණය තුළම ඔබේ මනසට තවදුරටත් පිළිතුරක් නැහැ කියන සරල කාරණය පමණක් නෙවෙයි, තප්පරයෙන් පංගුවක් ඇතුළත ඒ සිදුවීම ඔවුන් මාව ගණන් ගත්තේ නැහැ කැටියට ක්‍රියාත්මක වෙනවා. එතනින් නොනැවතී මගේ කිසිම වටිනාකමක් නැහැ, මේ සම්බන්ධය දැන් ඉවරයි, මම හැමදාම රැවටෙනවා කියන තත්ත්වයට පවා වර්ධනය වීමට ඉඩ තියෙනවා. තප්පර කිහිපයක් ඇතුළත අර පිළිතුරක් නොමැතිවීම කියන සරල යථාර්ථය දහස් ගුණයකින් විශාල කරලා ඊට ඔබේ අතීතයේ තුවාලත් අනාගතයේ බියත් ඈඳාගෙන ඔබේ මනස විසින් දැවැන්ත ඛේදවාචක නාට්‍යයක් ගොඩනැගීම සිද්ධ කරනවා. එසේනම් දැන් ඔබ මේ අතිශය වේදනාවට පත්වී සිටින්නේ, පීඩා විඳින්නේ අර දුරකථන තිරය නිසාද, පිළිතුරක් නැතිවීම කියන සිදුවීම නිසාද? ඔබ මේ දුක් විඳින්නේ ඔබේම මනස විසින් ෂණිකවම නිර්මාණය කරපු ඒ දෙවනි යථාර්ථය, ඒ අතත්‍ය ලෝකය නිසා පමණයි. මෙන්න මේ හැරවුම් ලක්ෂය අපි තාමත් හොඳින් ප්‍රඥාවෙන් තේරුම් ගත යුතුයි. අපි ඇත්තටම ජීවත් වෙන්නේ මේ භෞතික සිදුවීම් අතර නෙවෙයි. අපි ජීවත් වෙන්නේ ඒ සිදුවීම් අලලා අපේ මනස විසින් ගොඩනගන අර්ථකථන ලෝකයක. මම මෙය මීට වඩා ටිකක් ගැඹුරින් ඔබට පවසන්නම්. ලෝකයේ බොහෝ දෙනෙක් ඇත්තටම මේ ජීවත් වෙන්නේ සැබෑ ලෝකයක් තුල නොවේ. ඔවුන් ජීවත් වෙන්නේ ඔවුන්ගේම මනසෙන් ඇසෙන අර විස්තර කතනය, කමෙන්ටරි ට්‍රැක් එක තුල පමණයි. හරියට ඔබ සිනමා ශාලාවක ඉඳගෙන චිත්‍රපටයක් බලනවා වගේ. චිත්‍රපටයේ තිරය දිගහැරනවා, හැබැයි ඔබ ඉන්නේ කන් දෙකට හෙඩ්ෆෝන් දෙකක් දාගෙන. ඔබට ඇසෙන්නේ අර තිරේ යන කතාව නෙවෙයි. ඔබට ඇසෙන්නේ ඒ චිත්‍රපටයේ අධ්‍යක්ෂකවරයා ඒ ගැන දෙන විස්තරයක් පමණක් කියලා හිතන්න. තිරේ නළුවෙක් ඇවිත් දොරක් කරනවා. ඒක නිකම් සිදුවීමක් පමණයි. හැබැයි ඔබේ කනේ තියෙන කමෙන්ටරි එක ඔබට කියනවා මේක දැවැන්ත සංකේතයක්. මේකෙන් පෙන්වන්නේ විශ්වාසය කඩකිරීමක්, අනාගතයේ වෙන්න තියෙන විනාශයක පෙරනිවිත්තක් කියලා. එතකොට අර දොර අරින සිදුවීම අපට පෙනෙන්නේ අර විශාල සංකේතයක් හැටියට, විශාල වෙනම ස්වරූපයක් ස්වභාවයෙන්. අපේ මනසත් දිවාරයන් නොනවත්වා කරන්නේ හරියට ඔන්න ඔය ටිකම තමයි. කවුරු හරි ඔබ දිහා නිකන් බලන් ඉන්නවා වගේ කතාව කියනවා. ශරීරයේ කොහේ හෝ තැනක සාමාන්‍ය වේදනාවක් එනවා. කතාව කියනවා මේක ලොකු ලෙඩක්, මගේ වයස ගිහින් මං ඉවරයි, මම දැන් අසරණයි යනාදී වශයෙන් එක මේක සරල දත්තයකට අපේ මනස විසින් දෙන මේ නිමක් නැති කතාන්දරය නිසා අපේ දුක, අපේ පීඩාව දහස් ගුණයකින් දහස් ගණනකින් වැඩිවීම සිදු කරනවා. භාගතුන් වහන්සේගේ දහමේ මේ අතිශය ගැඹුරෙන් විච්ඡේදනය කරන්නේ ප්‍රපංච, ප්‍රොලිෆරේෂන් කියලා. ඒ කියන්නේ සිතුවිලි ප්‍රසාරණය වීම, යථාර්ථය මනසින් ඝන කිරීම. මේ මායාව තේරුම් ගැනීමට මෙමෙන්ටෝ කියලා චිත්‍රපටයක් තිබෙනවා. ඒක ඔබට කදිම උදාහරණයක් ලෙස මම නම් කරනවා. ඒ චිත්‍රපටයේ ප්‍රධාන චරිතයට අතීත මතකයන් රඳවා ගැනීමේ නොහැකියාවක් තියෙනවා. ඒ අඛණ්ඩතාවය ඔහුගේ බිඳිලා ගිහින් තියෙන්නේ. ඉතින් ඔහු කරන්නේ මොකද්ද? ඔහු නිරන්තරයෙන්ම කොළ කෑලි වල සටහන් ලියනවා, තමන්ගේ ඇඟේ පච්ච කොටා ගන්නවා, විවිධ සාක්ෂි එකතු කරනවා. මේ ඔක්කොම කරන්නේ මම කවුද කියන එක තමන්ට නැවත නැවතත් මතක් කරගන්න, ගොඩනගා ගන්න, නිර්මාණය කරගන්න. දැන් ඊටාම සියුම්ම ඔබ දෙසම බලන්න. අපි හිතාගෙන ඉන්නේ අපි සාමාන්‍ය මිනිස්සු, අපේ ජීවිතයේ අපේ අනන්‍යතාවය හරිම ස්ථාවරයි කියලා. නමුත් ඇත්තටම අපි හැමෝම කරන්නේ අර චිත්‍රපටයේ චරිතය කරන දේම නේද? අපි දිනපොත ලියනවා, ඡායා රූප ගන්නවා, සමාජ මාධ්‍යවල පළ කරනවා, සමාජ මාධ්‍යවල අපේ අතීත ජීවිත සංරක්ෂණය කරනවා. නමුත් ඊටත් වඩා බරපතලම දේ තමයි අපි ගැනම හිතාගෙන ඉන්න කතන්දරය අපි නිරන්තරයෙන්ම අපේ මනස ඇතුලේ රිපීට් කරගන්නවා. මම මෙන්න මේ වගේ ප්‍රතිපත්තියක් තියෙන කෙනෙක්, මට අතීතයේ අර වගේ අසාධාරණයක් වුණා, අන්නේ නිසා තමයි මම මේ අද මේ වගේ ඉන්නේ. මේ සෑම කතාවකින් අපි උත්සාහ කරන්නේ අර මම කියන අනන්‍යතාවය, ඒ ඩෙන්ටිටි එක තව තවත් තහවුරු කරගන්න, ස්ථාවර කරගන්න.
නමුත් සැබෑ ප්‍රශ්නය තියෙන්නේ මෙතන නෙමෙයි. ඔබේ මේ මතකය කියන්නේ අතීතය ඒ විදියටම පෙන්වන නිකම් වීඩියෝ කැමරාවක් නෙවෙයි. ඔබේ මතකය කියන්නේ අතිශයින්ම කපටි සංස්කාරකවරයෙක්. ඒ කවදාවත් ඔබට අතීතයේ සිදුවුණු දේ අමු විදිය ලබා දෙන්නේ නැහැ. ඒක අතීත සිදුවීම් Tamanට ඕන තැන් වලින් ඕන විදියට කපලා අයින් කරනවා. සමහර තැන් විශාල කරලා පෙන්නනවා. ඒකට අවශ්‍ය පසුබිම් සංගීතයක් අවශ්‍ය නම් මේක යොදනවා. ඒ කතාවේ දුෂ්ටයා කවුද කියලා තීරණය කරනවා. ඒ වගේම වීරය එහෙම නැත්නම් වින්දිතයා කවුද කියලා තීරණය කරනවා. ඔබේ අතීතය ඔබට නැවත ලබා දෙන්නේ නිකන් ඡායාරූප ඇල්බමයක් විදියට නෙවෙයි. ඒක ලබා දෙන්නේ හැඟීම් වලින් බර කරපු අතිශයින්ම සංස්කරණය කරපු අලුත් නිර්මාණයක් විදියට. මොහොතක් හිතන්න. අතීතයේ සිදුණු එක්තරා ප්‍රශ්නයක්, එක්තරා වේදනාවක් නිසා අදටත් කඳුළු සලන පීඩා විඳින කොපමණ පිරිසක් මේ ලෝකයේ ඉන්නවාද? නමුත් ඇත්තටම අද ඒ සිද්ධිය කොහෙද තියෙන්නේ? ඒක සම්පූර්ණයෙන්ම අවසන් වෙලා ගිහින් ඉවරයි. ඒ සිදුවීමට සම්බන්ධ වුණු මිනිස්සු අද කොහේ හෝ වෙනත් තැනක ඉන්නවා. එදා ඒ සිදුවීම වුණ කාමරය, ඒ වුණ පරිසරය අද වෙනස් වෙලා ඒ ගෙවී ගිය දවස සදහටම අතුරුදහන් වෙලා එදා කියවුණු ඒ වේදනාකාරී වචන ඒ මොහොතේම වාතයට මුසු වෙලා අතුරුදහන් වෙලා ගිහින් ඉවරයි. නමුත් අපේ මතක යන්ත්‍රය ඒ සිදුවීම් හිර කරලා එහි අතිශය වේදනාකාරී තැන් පමණක් උද්දීපනය කරලා අදටත් අපේ මනස ඇතුලේ නැවතත් පෙන්වනවා මේ චිත්‍රපටය. අපි හිතාගෙන ඉන්නේ අපි අතීතය නිසා පීඩා විඳිනවා කියලා. නමුත් එහෙම නෙවෙයි. අපි පීඩා විඳින්නේ අතීතය ගැන කිසිවක් නැති මේ වර්තමාන මොහොතේ අපේ මනස විසින්ම ගොඩනගන ඒ වර්තමාන ප්‍රතිනිර්මාණය නිසා. මේ ගැඹුරු යථාර්ථය, මේ අතිශය සියුම් ක්‍රියාවලිය ඔබට තේරුම් ගන්නට බැරි වුණොත් ඔබේ මුළු ජීවිතයම හරියට කෙලවරක් නැති නඩුවක් වගේ තමයි. ඔබම නීතිඥයා වෙනවා, ඔබම සාක්ෂි ගොනු කරනවා, ඔබම සාක්ෂිකරුවන් කැඳවනවා, ඔබම ජජ් කරනවා, ඔබම නැවතත් අභියාචනා කරනවා. මේ නඩුවට කිසිදාක නිමාවක් නැහැ. එසේනම් මේ නිමක් නැති නඩුවෙන්, මේ විස්තර කතනයෙන් ගැලවෙන්නේ කොහොමද? ඔබට මේ නැරේෂන් එන්ජින් එක එකවරට ගලවා විසි කරන්නට බෑ. නමුත් ඔබට එක දෙයක් කළ හැකි. ඒ තමයි අර වාස්තවික සිදුවීම සහ ඒ මත ගොඩනැගෙන කතාන්දරය අතර කුඩා හෝ පරතරයක්, හිඩසක් දැකීම. යම් සිදුවීමක් වූ වහාම ඔබේ මනස කතාවක් ගොතන්නට පටන් ගන්නවා. ඒ පටන් ගන්නා ඒ පළමු තප්පරයේදීම ඒ දෙස අවදියෙන් බැලිය යුතුයි. මේ මගේ මනස ආයෙමත් කතාවක් ලියනවා. මේක සැබෑ යථාර්ථයක් නෙවෙයි. මේ ඒ යාන්ත්‍රණය වැඩ කරන සද්දේ. අන්නේ නිරීක්ෂණය, ඒ දැකීම ඇතිවන නිමේෂයේදීම අර කතාන්දරයට ඔබ පාලනය කරන්නට තිබුණු මුළු බලයම සම්පූර්ණයෙන්ම බිඳ වැටෙනවා. එතෙන් පටන් ඔබ ජීවත් වෙන්නේ මනස ගොතන කතාන්දරය තුල නෙවෙයි, මේ මොහොතේ. අතිශය නිහඬ සජීවී යථාර්ථය තුල පමණයි. මේ පිළිබඳ බැලීමට අපි අර පෙරත් අරගත්ත, නමුත් නැවත වරක් ගම්මු ඉන්සෙප්ෂන් කියන චිත්‍රපටය. මෙහිදී අතිශය වැදගත් කාරණයක් ලෙස ඔප්නංවා පෙන්වන්න හදන්නේ අපි අර සිහිනයෙන් සිහිනයට යන ස්තරයන් පිළිබඳව නෙවෙයි. එහිදී ඔවුන් පාවිච්චි කරන අයිඩියා ප්ලාන්ටිං, එහෙම නැත්නම් අදහසක් පැලකිරීමේ ලක්ෂණය පිළිබඳව. ඔබේ සිතේ මේ මොහොතේ ඇතිවන අදහස සැබවින්ම ඔබේම එකක්ද කියන එක ඒ භයානක ප්‍රශ්නය පිළිබඳව. අද අපි ජීවත් වෙන මේ සමාජ මාධ්‍ය ඇල්ගොරිතම් එක රජ කරන යුගයේ මේක අතිශයින්ම ගැඹුරු කාරණයක් බව අපි සිහි කරගන්න ඕන. ඔබ අද හිතන අදහස්, ඔබ කැමති සහ අකමැති දේවල්, ඔබේ දේශපාලනික කෝපය, ඔබේ ආධ්‍යාත්මික අනන්‍යතාවය, ඔබේ රසඥතාවය, මේවයින් කොපමණ ප්‍රමාණයක් සැබවින්ම ඔබේම වූ මුල් අවබෝධයන්ද? ඒ වගේම කොපමණ ප්‍රමාණයක් අර නිමක් නැති ෆීඩිංස් නිසා, ඉන්ටර්නෙට් එකෙන් අපිට කරන තොරතුරු ගලණයන් නිසා ඔබේ මනසේ පැලකල බීජයන්ද? මේන්ස්ට්‍රීම් මීඩියාවල ප්‍රවෘත්ති බලනවා නම් ඔබේ මනසේ ගොඩක් දේවල් පැලකිරීම ඔවුන් සිදු කරනවා. අද නූතන මිනිසා මුහුණ දී සිටින අතිශයම භයානකම ඛේදවාචකය තමයි මේක. ඔවුන් බොහොම ආඩම්බරයෙන් හිතාගෙන ඉන්නවා මේ තීරණය ගත්තේ මම. ඒ පක්ෂයට ඡන්දය දෙන්න තීරණය කරේ ස්වෛරීව මම. නමුත් ඒ තීරණය ගැනීමේ සමස්ත ව්‍යුහයම මේ අවධානය කොල්ල කන ආර්ථිකය විසින්
දැනටමත් ගොඩනගා අවසන් අපේ සිතේ පවතින ඒ අනාදිමත් තෘෂ්ණාවට දැන් දැවන්ත වෙළඳ පොලක් නිර්මාණය වෙලා තියෙන්නේ. මේ අතිශය සංකීර්ණ පසුබිම මත පිහිටා බැලූ විට ඔබට පෙනී ආවි බුදුදහම කියන්නේ ලෝකයේ තිබෙන දියුණුම මානසික විද්‍යාව බව. මන්ද භාග්‍යවතුන් වහන්සේ එදා ඇසූ මූලිකම ප්‍රශ්නය මෙන්න මේක. සැබවින්ම ඔබ මේ දකින්නේ කුමක්ද? ඉන්පසු ඊටත් වඩා බරපතල ප්‍රශ්නයක් උන්වහන්සේ අසනවා. මේ දැකීමෙන් පසුව ඔබේ මනස විසින් කරන ඒ දැවැන්ත වංචාව කුමක්ද? උන්වහන්සේගෙන් අහපු ප්‍රශ්න තමයි මේවා. ගයාවේ බෝධි මූලයේදී. ඊට පස්සේ තමයි බාහිර පිරිස් වලට දේශනා කිරීමට ආරම්භ වන්නේ. බාහිරින් යම් වස්තුවක් අරමුණු වීමටත් පෙරම අපේ මනස විසින් ඒ ගැන පෙර නිමිත්තක් නිර්මාණය කරන බව නූතන ස්නායු විද්‍යාව මගින් පවා ඔප්පු කරමින් සිටින්නේ. නමුත් මීට වසර 2000 ගණනකට පෙර උතුම් ශ්‍රී සද්ධර්මය අපට දේශනා කළා අපේ මේ සංජානනය කියන්නේ කිසිසේත්ම අමු යථාර්ථය නොවේ කියලා. ඔබට ලැබෙන්නේ පස්සේ හරහා සම්පූර්ණයෙන්ම පෙරී ආපු විකෘති වූ සංස්කරණ ස්පර්ශයක් පමණයි. ඉන්පසු වේදනාව, ඉන්පසු තණ්හාව, ඉන්පසු උපාදානය, අවසානයේදී භවය. ඒ කියන්නේ අර නිකන් සරල ස්පර්ශයක් මොහොතක් ඇතුළත සමස්ත පැවැත්මම තීරණය කරන දැවැන්ත යාන්ත්‍රණයක් බවට පත්වීම. බාහිර ලෝකය කියන්නේ නිකන් ඇතුළට එන දත්තයක්. ඔබ ඉන්ද්‍රියන් 6 කියන්නේ ඒ දත්තය ලබා ගන්නා අතුරු මුහුණත් ස්තරයන්. වේදනාව කියන්නේ ඒ ලැබුණු දත්තයන්ට පළමුවෙන්ම ලේබල් ඇලවීම. මේක ප්‍රසන්නයි, මේක අප්‍රසන්නයි, හෝ මේක මධ්‍යස්ථයි කියලා. තණ්හාව කියන්නේ එය ලබා ගැනීමේ හෝ ප්‍රතික්ෂේප කිරීමේ මූලික නියමාවලිය. උපාදානය කියන්නේ එය සම්පූර්ණයෙන්ම තමන් සතු කර ගැනීමේ හිමිකම් ප්‍රකාශයක් වගේ. සහ අවසානයේදී භවය කියන්නේ එය මත ගොඩනැගුණු අවසන් අනන්‍යතා ස්වභාවය. ඉතින් මේ සරල ස්පර්ශය හඳුන්වන සිදුවන ඒ කුඩා නිමේෂයේදී ඔබ ඇත්තටම ජීවත් වෙලා නැහැ. එතන සිදුවන්නේ ඔබ විසින්ම නිර්මාණය කරගත්තු ඒ ස්වයංක්‍රීය මෙහෙයුම් පද්ධතිය පණ ගැන්වීමක් පමණයි. ඒ පද්ධතිය ක්‍රියාකාරී වාර්තා තමයි අර මම, මට, මගේ, මාව කියලා අපි නිතරම භාවිතා කරන භාෂා රටාව. නමුත් මෙහි තිබෙන බරපතලම ඛේදවාචකය නම් මේ කියන මෙහෙයුම් පද්ධතිය ධාවනය වන්නේ එහි මූලිකම හරයේ පවතින අතිශය දැවැන්ත දෝෂය සමග වීම. ඒ දෝෂය තමයි අනිත්‍ය වූ දේ නිට්ටයයි කියලා ගැනීම, දුක්ඛ වූ දේ සැපයි කියලා ගැනීම, අනාත්ම වූ දේ ආත්මයි කියලා ගැනීම සහ අසුභ වූ දේ සුභයි කියලා වර්ණ ගැන්වීම. මෙන්න මේ මූලික හරයේ පවතින දෝෂය නිවැරදි කරගන්නේ නැතුව මතු පිටින් කොතරම් ඵලදායී උපක්‍රම දැම්මත් එයින් කිසිදු ඵලයක් නැහැ. මෙතනදී ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක් එහෙම නැත්නම් DMN ජාලය අධික්‍රියාකාරී වුණාම අපේ මනස අයාලේ යාම, Taman ගැනම නිරන්තරයෙන් සිතීම, එකම දේ ගැන නැවත නැවතත් තැවීම, අතීතය සහ අනාගතය ගැන සිතින් මවා ගැනීම සහ සමාජය සමග Tamanව සංසන්දනය කිරීම අතිශයින්ම වැඩිවීම සිදුවනවා. මෙහි සරල අදහස කියනවා නම් අපේ මොළය අපේ ආරක්ෂාව සඳහා නිරන්තරයෙන්ම මේ ස්වයං කතන්දරය ධාවනය කරන ස්වභාවයක් තිබෙන්නේ. මම කවුද? අනිත් අය මාව කොහොමද දකින්නේ? ඊළඟට මට එන්න තියෙන අනතුරු කුමක්ද? පරිණාමීය වශයෙන් සර්වයිව් වීම සඳහා, ජීවත් වීම සඳහා මේක ඉතාමත් ප්‍රයෝජනවත් ස්තරයක් වුණා. නමුත් අපේ මේ ආධ්‍යාත්මික අර්බුදයේ මූලය තියෙන්නේත් මෙන්න මෙතනමයි. අර හුදෙක් ජීවත්වීමේ උපක්‍රමයක් විදියට භාවිතා කරපු පාවිච්චි කරපු මෙවලම අද වෙද්දී අපේ ජීවිතයේ එකම පරමාධිපතියා බවට පත් වෙලා ඉවරයි. හුදෙක් කතාන්දරයක් ගොතන්නට පමණක් තිබුණු කුඩා උපාංගය දැන් මුළුමනින්ම මම තමයි සත්‍ය කියලා බලය අල්ලාගෙන අවසන්. මේක හරියට සිතියමක්. එය පෙන්වන සැබෑ භූමිය විදියටම අපිව වරදවා වටහා ගන්තා වගේ වැඩක්. අපේ මනස විසින් අප ගැනම ගොඩනගපු ඒ ආකෘතිය සැබෑම මම විදියට බදාගත්තු නිමේෂයේදීම අපි මේ අසීමිත සංසාරයට මුළුමනින්ම ඇද වැටෙනවා. මෙන්න මේ කාරණය ආධ්‍යාත්මික ගවේෂණයේදී අපට හමුවන අතිශය සංකීර්ණ, අතිශය තීරණාත්මක, ඒ වගේම සුන්දරම හැරවුම් ලක්ෂයක්. ෆන්ක්ෂනල් සෙල්ෆ් සහ මෙටෆිසිකල් සෙල්ෆ් අතර තියෙන
මේ වෙනස හඳුනා ගැනීමව තමයි සැබෑම අවබෝධයේ පළමු පියවර. අපි එදිනෙදා වැඩ කටයුතු කරගෙන යන්න සමාජයත් එක්ක ගනුදෙනු කරන්න භාවිතා කරන නාමකරණයකට එහා ගිහිල්ලා මේ නිරන්තරයෙන් වෙනස් වන ක්‍රියාවලිය ඇතුලේ මම කියලා ස්ථිර නොබැඳෙන අයිතිකරුවෙක් පර්මනන්ට් කෝ එකක් තියෙනවා කියලා හිතන තැන තමයි අර දැවැන්ත පිපිරීම ආරම්භ වන්නේ. පෙරපින්ඩූපම සූත්‍රයේ එන ඒ ශල්‍ය කර්මයකට සමාන වූ උපමා ටික අතිශයින්ම ගැඹුරුයි. ඒවා මේ හුදෙක් කාව්‍යමය රූපකායක් හැටියට කිසිවෙක් නොදැකිය යුතුයි. මනසේ මායාව විච්ඡේදනය කරන සජීවී සර්ජරි එකක් ලෙස දැකිය යුතුයි. කෙසෙල් කඳක පතුරු ගලවන්න වගේ අපේ අත්දැකීම් වල ස්තරයනුත් එකින් එක ගලවා දමද්දී අවසානයේ හමුවන කිසිදු ස්ථිර හරයක් නැති බව, ඒ අතිශය හිස් බව මනසට ගෙන එන්නේ කම්පනයකට වඩා දැවැන්ත නිදහසක්. අර මම කියන ඉන්ෆ්ලේෂන් එක බැලුන එක හුලං යන්නක් වගේ බැස්සයින් පස්සේ තියෙන්නේ ඊටාම සැහැල්ලු බවක් එතනදී. පරිණාමීය දෘෂ්ටි කෝණයෙන් මේ දෙස බැලුවොත් ඒක අතිශයින්ම පැහැදිලි. මොකද්ද? ජීවත් වීම සහ පැවැත්ම සඳහා, සර්වයිව් වීම සඳහා ජීවියෙකුට සීමාවන් අත්‍යවශ්‍යයි. මේ මගේ ආහාරය, මේ මගේ සතුර, මේ මගේ සීමාව. මේ බයෝලොජිකල් ටැගින්ග්ස් නැතුව කිසිම සත්වයකට භෞතික ලෝකයේ පවතින්නට බැහැ. නමුත් මිනිසාට වැරදුන තැන කොතනද කියලා බැලුවොත් අර භෞතික පැවැත්මට පමණක් සීමා වෙන්න තිබුණු බයෝලොජිකල් බවුන්ඩරි එක මිනිසා විසින් අතිශය සංකීර්ණ සයිකොලොජිකල් ෆෝට්‍රස් එකක් බවට, මානසික බලකොටුවක් බවට පත් කරගත්තා. තමන්ගේ මතය, තමන්ගේ දර්ශනය, තමන්ගේ වේදනාව, එහෙම නැත්නම් තමන්ගේ ආධ්‍යාත්මික අවබෝධය පවා මගේ කියලා ලේබල් අලවන්න පටන් ගත්තා. ඒ ලේබල් එක ඇල වූ මොහොතේ සිට අර සෆරින් ෆැක්ටර් කියන යන්ත්‍ර සූත්‍ර නොනවත්වා ක්‍රියාත්මක වීමට පටන් ගත්තා. විශ්වය කියන්නේම අඛණ්ඩව ගලාගෙන යන ශක්ති හෝමාරු වන කිසිදු තැනක නතර නොවන විවෘත පද්ධතියක් පමණයි. අපි මේ භෞතික ශරීරය වුණත් මොහොතින් මොහොත අලුත් වන පරණ දේවල් බැහැර කරන නිරන්තර ක්‍රියාවලියක් පමණයි. නමුත් අපේ මේ මම කියන මනස, මානසික ස්තරය නිරන්තරයෙන් උත්සාහ කරන්නේ මේ අනවරත ගලා යාම ඇතුලේ කිසිවක් ඇතුළු නොවන, කිසිවක් පිට නොවන සම්වෘත හුදකලා බංකරයක් ආකාරයෙන් හදාගන්නට. Universe is process, ego is freeze command කියලා කියමක් තිබෙනවා. විශ්වයේ ස්වභාවය වන අර ෆ්ලෝ එකට එරෙහිව මනස විසින් මේ ෆ්‍රීස් කියන විධානය කොයි වෙලස් ලබා දෙනවා. ඒක ලබා දෙන සෑම මොහොතකදීම එතන දැවැන්ත ෆ්‍රික්ෂන් එකක් හට ගැනීම සිදුවනවා, ඝර්ෂණයක්. ඒ ඝර්ෂණය නිසා ඇතිවන තාපය, ඒ ප්‍රතිරෝධය, ඒ වෙහෙසකර බව තමයි සැබවින්ම දුක කියලා කියන්නේ. යථාර්ථය ගලාගෙන යද්දී එයට එරෙහිව මනස දැඩි කරගෙන නතර වන්නට දරන ඒ අතිශය වෙහෙසකාරී ආතතිය පමණයි දුක. ඇලීම, ගැටීම, මේ දෙකම අර මධ්‍යගත විඳගෙන ලෝකය පාලනය කරන්න හදන බොරු මම විසින් ක්‍රියාත්මක කරන එකම කාසියක දෙපැත්තක් පමණයි. එසේනම් නිරෝධය, එහෙම නැත්නම් නිවන කියන්නේ කෙනෙක් සම්පූර්ණයෙන්ම විනාශ වී යාමක් හෝ ශූන්‍ය වී යාමක් නෙවෙයි. ඒක හරියට කිසිදාක පාලනය කළ නොහැකි, පාලනය කිරීමට අවශ්‍යද නැති මේ විශ්වයේ ඒ ගලා යෑමේ කළමනාකරු බවට අප විසින්ම අපේම කර්මත පටවාගෙන තිබුණු ඒ අතිශය වෙහෙසකර නිෂ්ඵල කළමනාකාර කොන්ත්‍රාත්තුව නිල වශයෙන්ම සදහටම ඉවත් කරලා ඒ තනතුරෙන් ඉල්ලා අසුනා වගේ වැඩක්. අර ෆ්‍රීස් කමාන්ඩ් එක සදහටම අත්හර දැමීමක්. එතකොට මේ ගැඹුරු පසුබිම මත පිහිටා බැලුවොත් එහෙම අපි එදිනදා ජීවිතයේදී යම් සිදුවීමක් හමුවේ අපේ මනස අර ෆ්‍රීස් කමාන්ඩ් එක නිකුත් කරන ඒ ශුද්‍ර මොහොත, ෂණය ප්‍රායෝගිකව අපට ග්‍රහණය කරගත හැකි අවස්ථාවක් ගැන කල්පනා කරොත් භාගතුන් වහන්සේගේ දේශනාව නූතන ජීවිතයට බද්ධ වන අතිශය ප්‍රායෝගික වෙනත් මානයක් දිහාවට හැරෙන්න ඕන. සල්ල සූත්‍රය, ඒ කියන්නේ ඊතල දෙකේ උපමාව. අප ජීවිතයේ ඛේදවාචකය කොතරම් භාගතුන් වහන්සේ සූක්ෂමව විච්ඡේදනය කරලා තියෙනවද කියලා කියනවා නම් පළමු ඊතලය අපට කිසිදා වළක්වන්නට බෑ. ඒක මේ භෞතික ලෝකයේ නියතයක්. ශරීරයට රෝගයක් පැමිණීම, වයසට යාම, ප්‍රියයන්ගෙන් වෙන්වීම, අප්‍රියයන් එක්වීම, මේවා මේ ගෙවන මොහොතේ සැබෑ යථාර්ථයන්. ඒවා අපේ පාලනයෙන් තොරයි.
නමුත් ධර්මය පෙන්වා දෙන දෙවන ඊතලය තමයි පංච උපාදානස්කන්ධා දුක්ඛා කියලා පෙන්වා දෙන සමස්ත ඛේදවාචකයේ නිර්මාණය වන තැන. ඇයි මටම මෙහෙම වුණේ? මම දැන් කිසිම වටිනාකමක් නැති පුද්ගලයෙක්. මගේ මුළු ජීවිතේම ඉවරයි. මේවා නිකම් වේදනාවක් පමණක් නෙවෙයි. මේක මම කියන අනන්‍යතාවය සහ මනසේ ප්‍රපංචකරණය එකතු වෙලා ප්‍රේම මනසින් අපිටම විදගන්න අතිශය විෂ සහිත ඊතලයක්. අපෙන් වැඩිපුරම ලේ ගලන්නේ පළමු ඊතලෙන් නෙවෙයි, දෙවන ඊතලයෙන්. අද බොහෝ දෙනෙක් ආධ්‍යාත්මිකත්වය කියන නාමයෙන් සමාජගත කරන්නේ මේ පළමු ඊතලය පවා ප්‍රතික්ෂේප කරන අතිශය බොළඳ ස්වභාව ධර්මයක් ගැන. දුකක් කියලා දෙයක් නැහැ. මේ සේරම මායාවක් කියන ඒ මිත්‍යාව අතිශයින්ම භයානකයි. මොකද ශුන්‍යතාවය ගැන කතා කිරීමේදී පුද්ගලයන් කියන මේ සමස්තය නැත. භාග්‍යවතුන් වහන්සේ කිසි විටක මේ සැබෑ දුක, මේ භෞතික විද්‍යාව වියපත්වීම ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඒක මේ සම්මුති ලෝකය තුළ පරම සත්‍යයක්. නමුත් සැබෑම ප්‍රශ්නය තිබෙන්නේ අර මේ දුක මට අයිතිය, මේකෙන් තමයි මාව නිර්වචනය කරන්නේ, මේක කවදාවත් වෙනස් නොවන කතාන්තරයක් කියන ඒ අමතර ස්තරය තුළ. අන්නේ ස්තරය තමයි අපි ප්‍රඥාවෙන් ගලවා ඉවත් කළ යුත්තේ. ඔබ බැලුවා නම් බ්ලේඩ් රනර් 2049 කියන චිත්‍රපටයේ එනවා කෘතිම මතකයක් පිළිබඳව. අපේ අද දවසේ ජීවිතයට කොතරම් සමීපද කියලා ඒ චිත්‍රපටයක් බැලුවොත් එහෙම අපි මේ ජීවත් වෙන්නේ අපේම ජීවිතයකද නැත. අපි ජීවත් වෙන්නේ පවුලෙන්, පාසලෙන්, සමාජයෙන් අපේ මොලයට කාවද්දපු ඒ ණයට ගත්තු පිටපතක් මත. සාර්ථකත්වය කියන්නේ මෙන්න මේක. පිරිමිකම කියන්නේ මෙන්න මේක. සුන්දරත්වය කියන්නේ මෙන්න මේක. ආධ්‍යාත්මික පුද්ගලයා ඉන්න ඕන මෙන්න මෙහෙමයි. ඇල්ලතුරන් ඉවල බීලා. අපි ඇත්තටම දුක් විඳින්නේ ජීවිතයේ ස්වභාවය නිසාම නෙවෙයි, සමාජයේ අපේ මොලයට කාවද්දපු ඒ කෘතිම ආකෘතියන් නඩත්තු කරන්නට උත්සාහ කිරීම මත. තමන් කවුද කියන එක තමන් සොයාගන්න කලින් සමාජය විසින් අපට මේ ආකෘතිය බලෙන් පටවනවා. ඉන් පස්සේ මුළු ජීවිත කාලෙම අපි වැය කරන්නේ මේ බොරු ආකෘතිය නඩත්තු කරන්නට. මෙන්න මේ මායාව, මේ සමාජීය වැඩසටහන පුරා යන මොහොතේ තමයි සැබෑ විමුක්තියට, සැබෑ ජීවිතයේ හිඩසක් දැකීමට, ජීවිතය තුළ හිඩසක් නිර්මාණය කර ගැනීමට හැකියාවල් ලැබෙන්නේ. එවගේම නූතන ස්නායු විද්‍යාව සහ බුද්ධහමේ තෘෂ්ණාව එකට යාකර බැලුවොත් එහෙම තෘෂ්ණාව කියන්නේ හුදෙක් සතුටට තිබෙන ආශාව නෙවෙයි. අපේ ඩෝපමීන් පද්ධතියේ හැසිරීම සියුම්ම නිරීක්ෂණය කළොත් යමක් ඕනෑවීම, එයට කැමතිවීම කියන්නේ එකිනෙකට සම්පූර්ණයෙන්ම වෙනස් ක්‍රියාවලින් දෙකක්. අපිට යමක් ඕනෑ වෙනවා, අපි ඒක පස්සෙන් හඹාගෙන යනවා. ඒ ලැබුණු ගමන් ක්ෂණිකව සතුටක්, මොමන්ටරි හිට් එකක් වෙනවා. ඊළඟ තප්පරයේදී සතුට පහළටම වැටලා යනවා. බේස් ලයින් ඩවුන් කියලා ඔකට කියන්නේ. ආයමත් අපි හිස්, ආයමත් ඊළඟ දේ හඹා යනවා. භාගතුන් වහන්සේගේ තණ්හා විග්‍රහයේදී මෙතරම් තියුණු නිවැරදි අර්ථකථනයක් උන්වහන්සේ කෙසේ දුන්නාද කියලා පුද්ගලයාට හිතෙන්න පුළුවන්. අපි කවදාවත් සැපයක් අයිති කරගන්නවා නොවේය. අපි කරන්නේ මේ හඹා යෑමේ ක්‍රියාවලියට ඇබ්බැහිවීම සහ ඒ ඇබ්බැහිවීම නොනවත්වා නඩත්තු කිරීම පමණයි. මෙන්න මේ ගැඹුරුම තැනදී තමයි ශුන්‍යතාවය කියන සංකල්පය මෙතනට පැමිණෙන්නේ. එයින් සඳහන් කරන්නේ කිසිවක් නැහැ බලාපොරොත්තු ශුන්‍යවීමක් ගැන නෙවෙයි. ඒක මේ කිසිම දෙයක් තනිවම පවතින තමන්ගේම කියා හරයක් තිබෙන ස්වාධීන වස්තුන් විදියට පවතින්නේ නැහැ කියන ඒ උත්තරීතර නිදහස් අවබෝධය පමණයි. පුටුවක් ප්‍රායෝගික ලෝකයේ පුටුවක් විදියට අනිවාර්යයෙන්ම පවතිනවා. නමුත් එහි පරමාර්ථ ස්වභාවය සද්දී එතන තිබෙන්නේ ලී, ඇන, පීඩනය, හැඩය, සංකල්පය යන ආදී වශයෙන් විවිධාකාර සම්මුතීන්. ඒවා එකිනෙකා මත යැපීමක් පමණයි. ඔබත් හරිරන්නේ වගේමයි. අස්තිය, රුධිරය, පුරුදු, මතකයන්, භාෂාව, සම්බන්ධතා, සංස්කෘතිය, බිය, ආශාවන් මොහොතින් මොහොත ඇතිවී නැතිවී යන විඥාන ශනිකයන් පමණයි. මේ සියල්ලේ මනවරත එකතුවක් විනා එතනින් බලෙන් ඇදලා අරගෙන මේ මම, මේ මගේ නම කියලා වගේ ගන්න පුළුවන් ස්වභාවයක් නෙවෙයි. කිසිදු ස්ථිර හරයක්, කේන්ද්‍රයක් එතන නැත. අපේ එදිනදා ප්‍රායෝගික ලෝකයේදී වගකීම් සහ ගනුදෙනු සඳහා මම කියන ඒ කෙටියදුම පාවිච්චි කළාට කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ සියල්ල මාගේ, මේක මගේ ආත්මයයි කියලා යන ආදී වශයෙන් පරමාර්ථ අයිතියක් ඉල්ලන්න ගියොත් අන්න එතන තමයි අපි සිරවීම සිදුවන්නේ.
මේ සියල්ල දෙස මනා සිහියෙන් බලන් ඉඳෙද්දී අර සමාජයෙන් ලැබුණු කෘත්‍රිම ආකෘතිය ගැලවෙලා අර නිමක් නැති හඹා යාම නතර වෙලා ඒ දෙවන ඊතලයේ සිතට වැදෙන්නට පෙරම නිරීක්ෂණය කළ හැකි නම් යමෙක්ට අපි මේ අත්දකින්නට යන්නේ කෙබඳ වූ ගැඹුරු නිහඬතාවයක්ද කියලා මුලින් වටහා ගත යුතුයි. මෙන්න මේ ගැඹුරු තැන ස්පර්ශ කරද්දී මිනිසුන් බොහෝමයක් බයටපත් වීම සිදුවනවා. මොකද ඔවුන් ජීවිත කාලයකදී අත්දකපු නැති තැනක්. එහෙමනම් ඇත්තටම මම කියලා කෙනෙක් නැද්ද? ඒ සිතුවිල්ල ක්‍රියාත්මක වුණ ගමන්ම දැවැන්ත භයක් ඔවුන්ට ඇති වෙනවා. මොකද මම කියලා සංකල්පයක් නැත්තම් මෙතෙක් කල නඩත්තු කරන්න උත්සාහ කරපු එතනදී බයක් ඇතිවීම සාධාරණයි. මොකද ඔබ අවුරුදු ගණනාවක් තිස්සේ මහන්සි වෙලා ගොඩනගපු දෙයක් මේ මූලස්ථානය. දැන් මේ තර්ජනය එල්ලලා තියෙන එතනට. හැබැයි මේක ඊටාම සියුම්ව බැලිය යුතුයි. කෙනෙක් හිතන්න පුළුවන් මේ ධර්මය කියන්නේ මේ සාමාන්‍ය ක්‍රියාකාරීත්වය සම්පූර්ණ මකා දමන ක්‍රියාවලියක් කියලා. එහෙම නෙවෙයි. සාමාන්‍ය ක්‍රියාවලිය වඩා හොඳින් දැකීමට තියෙන හැකියාව වර්ධනය කිරීමක් තමයි මෙතනදී සිද්ධ කරන්නේ. ඔබේ නම මුලින්ම නැති කිරීමක් නෙවෙයි. ඒ නම කියන්නේ පරම සත්‍යයක් නොවේ කියලා තේරුම් ගැනීම, තේරුම් කර දීම පමණයි කරන්නේ. ඔබේ සම්බන්ධතාවයන් නැති කරන එක නෙවෙයි. ඒ සම්බන්ධතාවයන් ඇතුලේ ඔබ හදාගෙන ඉන්න කොටස මොකද්ද? සත්‍ය කොටස මොකද්ද කියලා පෙන්වා දීම මත බැඳීම් වලදී වේදනාවන් කියන කොටස් ඇතිවීමට හේතුවක් නැහැ. ඒක නිසා ඕන දෙයක් සිද්ධ වෙනවා. අපි ඉන්න ඔය පාඩුවේ. ඒක අනුන්ව කන්ට්‍රෝල් කිරීමෙන් අපි ඉවත් වෙනවා. මෙන්න මෙතනදී ඔබට ලැබෙන ඒ නිදහස අතිශයින්ම අසාමාන්‍යයි. මොකද අනාගතයේ ඔබට ශෝකයක් ආවත් ඒක හරියම පිරිසුදු ශෝකයක් බවට පත් වෙනවා. ඒක අර මායාවෙන් දූෂණය වුණු ශෝකයක් නොවේ. ඔබට කේන්තියක් ආවත් ඒක තවදුරටත් අර පැල් බැඳ ගන්න කේන්තියක් නෙවෙයි, එන යන කේන්තියක්. ඒක ඔබේ අනන්‍යතාවය ගොඩනගන ව්‍යාපෘතියකට ඉන්ධන සපයන කේන්තියක් නෙවෙයි. ඒක නිසා සතිය කියන්නේ තාම ගැඹුරු දෙයක්. සතිය තමයි මේ සමස්තයටම හේතු වන්නේ. සතියෙන් සති සම්පජඤ්ඤය කියන ලෙවල් එකට ගියාන් පස්සේ පුද්ගලයාට ලෝකය දකින්න හැකි වෙනම ස්වභාවයක. ඒකට සතියෙන් සිදු කරන්නේ අර ප්‍රතික්‍රියා දක්වන දාමේ නිවැරදිම තැන සොයාගෙන එතනට දැවැන්ත විරාමයක් ලබා දෙන එක. ඒක ප්‍රධාන මැදිහත් වීමක්. සතිය නැති මනස නිරන්තරයෙන්ම කරන්නේ අර අතීතයෙන් අරන් එන පරණ කීතය ස්වයංක්‍රීයවම ධාවනය කරන එක පමණයි. නමුත් සතිය ඇති මනස තමන්ගේ පද්ධතියේ ක්‍රියාකාරීත්වය ඒ මොහොතේම සජීවීව බලාගෙන ඉන්න ස්වභාවයක් තමයි තියෙන්නේ. අන්න එතනදී පමණයි ඔබ අර පරණ යන්ත්‍රයේ හිරවුණ වහලෙක් වෙනවා වෙනුවට සමස්ත පද්ධතියම නිරීක්ෂණය කරන සැබෑ නිරීක්ෂකයෙක් බවට පත්වන්නේ. බොහෝ අය හිතාගෙන ඉන්නේ භාවනාව කියන්නේ මොකක් හරි විශේෂිත මානසික තත්ත්වයක්. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. භාවනාව කියන්නේ යෝනිසෝ මනසිකාරය. හටගන්නා ආරම්භක ස්ථානය දිහා බලාගෙන සිටීම. ඔබ මේ දුක උත්පාදනය කරන යන්ත්‍රය සජීවීව විවෘත කරලා බලාගෙන සිටින එක. හුස්ම දිහා බලාගෙන ඉන්නවා කියලා කියන්නේ හුස්ම කියන්නේ සම්පූර්ණයෙන්ම ස්වාභාවික ක්‍රියාවලියක්. එතුලින් මේ සමස්තයම ක්‍රියාත්මක කරනවාය මම කියන ස්වභාවයේ දැවැන්ත බොරුව නිර්මාණය කරනවාය කියලා අපි ඒක දිහා බලාගෙන ඉන්නවා. ශබ්දය නිරීක්ෂණය කරනවා නම් යමෙක් ඒ ශබ්දය පැමිණෙනවා, ලියාපදිංචි වෙනවා, ඒ අතුරුදහන් වෙලා යනවා. ශබ්ද මාත්‍රයෙන්ම පමණක්. ඒ තුලින් බෙරයක්, ලොරියක්, කාර් එකක් ඇහෙන්නේ නැහැ, බෙල් එකක් ඇහෙන්නේ නැහැ, පෙනෙන්නේ නැහැ. ශබ්දයක් පමණයි. සිතුවිලි දිහා බලාගෙන ඉන්නවා කියලා කියන්නේ සිතුවිලි බලහත්කාරයෙන් නතර කරන්න උත්සාහ කරනවා නෙවෙයි. ඒවා ගෙනත් දෙන අයිතිකරුවෙක් ඇත්තටම ඉන්නවද කියලා හොයාගන්න එක. නමුත් බොහෝ විට එහෙම කෙනෙක් නැහැ. ඒවා හුදෙක් විවිධ හේතු සාධක නිසා හටගන්නවා, උපාද තිතිවංග. හටගන්නවා, නැති වෙලා යනවා. ඔබට තියෙන ප්‍රධානම ප්‍රශ්නය තමයි ඔබ යමකට ප්‍රතික්‍රියා දක්වන්න කලින් තියෙන ඒ ශුද්‍ර තප්පරය තුළ නිරීක්ෂණය කර ගැනීමට, නිරීක්ෂකය නිර්මාණය කර ගැනීමට හැකියාවක් නැතිවීම. අපි මෙතන තවත් පියවරක් ඉදිරියට ගමන් කළොත් එහෙම ඔබට සිතුවිල්ලක් එනවා මම අසාර්ථකයි. දැන් මෙතන සැබෑ ප්‍රශ්නය තිබෙන්නේ ඒ සිතුවිල්ල මතුවීම තුළ නෙවෙයි. ඒ ප්‍රශ්නය තිබෙන්නේ සිතුවිල්ල ආපු ගමන්ම ඒ කිසිදු විමසීමකින් තොරව පරම සත්‍යයක් විදියට ආදා ගැනීම නිසා. ඊළඟට මොකද වෙන්නේ? ඔබේ ශරීරයේ රසායනික ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඊට පස්සේ දැඩි ලැජ්ජාවක්, අවමානයක් ඔබට දැනෙනවා. ඊට පස්සේ සමාජයෙන් හැංගෙන්න, අභියෝග මග අරින්න පුරුද්දකට ඔබ නිරායාසයෙන්ම තල්ලු වෙනවා. ඊට පසුව අතීතයේ ඔබට වැරදුණු තැන් පමණක් මතකයට ගෙනදලා
අර මුල් සිතුවිල්ල තවදුරටත් තහවුරු කිරීම සිදු කරනවා. දැක්කනේ මම හැමදාම අසාර්ථකයි. මං ඕක කලින් දනන් හිටියා. මෙන්න මේ ආකාර දැවන්ත කතන්දරය මේ මායාව දැන් ගොඩ නැගී අවසන්. මේක කිසිම හිඩසක් නැති තමන්වම සිර කරන අතිශය භයානක සංවෘත කවයක්. අනිත් පැත්තෙන් ඔබට මෙහෙම සිතුවිල්ලක් එනවා. මම අසාමාන්‍යයි. මම විශේෂ කෙනෙක්. එතන තිබෙන්නේත් අර ප්‍රශ්නයම තමයි. තමන් ගැන අධිතක්සේරුවක් ගොඩනැගීම, ඒ ව්‍යාජ ප්‍රතිරූපයට දැඩිව ඇලීම, එය ආරක්ෂා කරන්නට දරන වෙහෙස, ඒ නිසාම ඇති වෙනවා දැඩි බිඳෙන සුළු බවක්. ෆ්‍රජයිල් පුද්ගලයෙක්. තමන් ගැන තියෙනවා හීනමානයක්. තමන් ගැන තියෙනවා අධිමානයක්. ඔය දෙකම මමත්වයේ කාසියේ දෙපැත්තක් පමණයි. භාගතුන් වහන්සේගේ බුදුදහමට අනුව මේ අන්තවාදී රෝග දෙකටම දෙන එකම ඖෂධය තමයි අර මම කියලා තදින් අල්ලාගෙන සිටින දැඩි ග්‍රහණය මුළුමනින්ම ලිහිල් කර දැමීම. ලෝකයේ සම්බන්ධතාවයන් ඇතුළේ තිබෙන්නේත් දැවැන්ත දුකක්, පීඩාවක්. ඒ තිබෙන්නේ අනන්ත වූ උපාදානයක් පමණයි. ඔබ මටම අයිති වෙන්න ඕන. ඔබ මගේ ප්‍රතිරූපය රකින්න ඕන. ඔබ මේ විදියට ඉන්න ඕන. මම ඔබ වෙනුවෙන් මේ විදියට ඉන්න ඕන. විවිධාකාර නම් වලින්, ලස්සන නම් වලින් බිලඳ පොළට අපි ඕක ඉදිරිපත් කරනවා. නමුත් ධර්මයේ අසින් බැලුවොත් එහෙම සම්බන්ධතාවයක් දෙදෙනෙකු අතර තිබෙන ඒ සම්බන්ධතාව ඒක මව පුතා අතර විය හැකි, පුතා මව අතර විය හැකි, බිරිඳ ස්වාමි පුරුෂයා බිරිඳ අතර විය හැකි. මොන ආකාරයෙන් කිව්වත් ධර්මයේ ඇසින් බැලුවොත් එහෙම මේවා නිකන් උපාදාන පොදි පමණයි. අන්නේ උපාදාන ලිහිල් වුණ දවසට සැබෑ මෛත්‍රිය කියන දේ කොතරම් අර්ථවත්ද කියලා ඔබට වැටහෙවි. අපි දක්වන සාමාන්‍ය කරුණාව පවා යටි අරමුණක් සහිත සූක්ෂම ගනුදෙනුවක් පමණක්ම වේවි. අද මේ ලෝකයේ බොහෝ දෙනෙක් තමන්ගේ සැබෑ මම සොයාගෙන යනවා. හැබැයි මේ සෙවීමම දැවන්ත උගුලක් බවට පත්වෙන්නටත් ඉඩ තියෙනවා බොහෝමයක්. මොකද බොහෝ විට ඔවුන්නේ හොයන්නේ අතිශය සියුම් වුණ අලුත් අනන්‍යතාවයක් පමණයි. පරණ ගොරෝසු ඊගෝ එක පිච්චිලා ගිහිල්ලා අලුත්ම ආධ්‍යාත්මික ඊගෝවක් එතනින් උපද්ද ගන්න තමයි ඔහු උත්සාහ කරන්නේ. මම ඔය පිළිබඳව පොතක් රචනා කරනවා සිංහරාජ වනාන්තරයේ ඉන්නකොට අලු මතින් අවදි වන ෆීනික්ස් කුරුල්ලා වගේ කියලා අපේ මේ ආධ්‍යාත්මික ඊගෝව කියලා මම හිතන්නේ ඒක එලි දැක්කෙව්වේ නැහැ අපි. අන්න ඒ වගේ තමයි අපි ජීවිතයේ ඇවිල්ලා ආධ්‍යාත්මිකව නැවතත් රූපයක් නිර්මාණය කරගෙන ආධ්‍යාත්මික නැවත ඊගෝ එකක් නිර්මාණය කර ගැනීම සිද්ධ කරනවා. දැන් මම හරි සවිඥානිකයි. මම අවදියෙන් ඉන්නේ. මම පරිණතයි. මම අවබෝධය ලබපු කෙනෙක්. මෙන්න මේක තමයි භයානකම උත්ශ්‍රේණි කිරීම. අර පහළ මට්ටමේ තිබුණු අහංකාර ස්වභාවය දැන් අතිශය සියුම් අහංකාර ආධ්‍යාත්මික ස්තරයකට සංක්‍රමණය වෙලා. අන්නේ නිසායි භාගතුන් වහන්සේ මේ ගැන දැඩි අනතුරු අගයීමක් කරන්නේ. කිසිම අත්දැකීමක එල්ලෙන්න එපා. කිසිම අවබෝධයක් මගේ කියලා අයිති කරගන්න එපා. භාවනාවේදී දැනෙන අතිශය ගැඹුරු නිහඬතාවය පවා මගේ නිහඬතාවය කරගන්න එපා. නැත්නම් සිද්ධ වෙන්නේ අර ඊගෝව නැති කිරීමේ ව්‍යාපෘතියම තවත් ඊගෝවක් පැතිරවීමේ ව්‍යාපෘතියක් බවට පත් වෙනවා. එතකොට අවසාන වශයෙන් ඔබේ මනසට මේ ප්‍රශ්නය එනවා, එහෙනම් අපි කොහොමද මේ ලෝකයේ ජීවත් වෙන්නේ? පිළිතුර හරිම සරලයි. හැබැයි කිසිසේත්ම ලෙහෙසි නෑ. සම්පූර්ණයෙන්ම ජීවත් වෙන්න, නමුත් ඊටාම සැහැල්ලුවෙන් අල්ලාගෙන සිටින්න. ඔබේ වැඩ කටයුතු කරන්න, දරුවන් බලා ගන්න, සටන් කළ යුතු තැන නොබියව සටන් කරන්න, ඔබේ වගකීම් ඉටු කරන්න, අලුත් දේවල් නිර්මාණය කරන්න, උගන්වන්න, ගොඩනගන්න. නමුත් මේ සියල්ලටම අත ගසන්නට පෙර මේ කිසිවක් ඔබ කවුද කියා අර්ථ දක්වන ව්‍යාපෘතියක් නොවන බව හොඳින්ම දැනගෙන එය කරන්න. ඔබට ලැබී තිබෙන චරිතය රඟපාන්න. හැබැයි රඟපාන චරිතය සැබෑ ඔබ නොවන බව දැනගෙනම රඟපාන්න. ඔබට දැනෙන හැඟීම උපරිමයෙන්ම විඳින්න. හැබැයි ඒක අයිති කරගත්තු මූලික හරයක්, කේන්ද්‍රයක් එතන නැති බව දැනගෙනම විඳින්න. මේක කිසිවක් නොකර පැත්තකට වී සිටීමක් හෝ අලසකමක් නෙවෙයි. මේකට තමයි කියන්නේ අතිශය පිරිසුදු නිදහසේ ක්‍රියාකාරීත්වය කියලා. ඇත්තටම මේ ලෝකයේ ඉන්න ශක්තිමත්ම මිනිසුන් කවුද? තමන්වම තද කරගෙන හැමදේම ඔප්පු කරන්න හදමින්, හැමෝමත් එක්ක තර්ක කරමින් මේ ජීවිතයත් එක්ක පොරබදන අයද? එසේත් නැත්නම් මේ ගෙවන මොහොත ඉතාමත්ම පැහැදිලිව දැකලා තමන්ගේ මනස ඇතුලේ තියෙන ඒ අනවශ්‍ය ഘോഷාව සම්පූර්ණයෙන්ම අඩු කරලා අතිශය නිවැරදි ප්‍රඥාවකින් යුතුව නිහඬව ප්‍රතිචාර දක්වන අයද? ඔව්, ඒ නිහඬ දෙවනි කණ්ඩායම තමයි සැබෑම ශක්තිවන්තයන්.
මොකද සැබෑ ශක්තිමත් බව කියන්නේ කිසිදා නොනැමෙන ගල් ගැසුණු දැඩි බවක් නෙවෙයි. උණ බම්බුවක් වගේ සැබෑ ශක්තිය තිබෙන්නේ සුළඟට නැමීමට ඊට ඇති හැකියාව තුළයි. ගංගාවක සැබෑ ශක්තිය තිබෙන්නේ නොනවත්වා ගලා යාමේ හැකියාව තුළයි. මේ ලෝකය කියන්නේම අඛණ්ඩ ක්‍රියාවලියක්. අන්න ඒ ස්වභාවය අවබෝධ කරගත්තු එය බාරගත්තු මනසකට මේ ලෝකයත් සමග තිබෙන ඝර්ෂණය අතිශයින්ම අඩුයි. අන්න ඒ නිසාම එවැනි මනසක් මේ ලෝකයේ ඉදිරියේ කඩා වැටෙන්නේ ඉතාමත්ම අඩුවෙන්. ඔබ මෙතෙක් කල් ජීවත් වෙලා තියෙන්නේ බොහෝ දුරට අතිශයින්ම සංස්කරණය කරන ලද යථාර්ථයක් ඇතුලේ. අතීත මතකයන්ගෙන් සංස්කරණය කළ, බිය විසින් සංස්කරණය කළ, ආශාවන් විසින් සංස්කරණය කළ සංසන්දනය කිරීම, සමාජ මාධ්‍යයේ ඇල්ගොරිදමයන්, සංස්කෘතික රාමුවන් සංස්කරණය කළ ඒ සංසාරික පුරුදු මේ සම්බන්ධතාවල ඉතුරු වන නොපෙනෙන සලකුණු මේ සියල්ලම එකතු වෙලා තමයි මගේ ලෝකය කියන මේ පෞද්ගලික සිනමාපටය ඔබ විසින්ම ඔබ වෙනුවෙන්ම නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් සැබෑ ආධ්‍යාත්මික ගවේෂණය කියන්නේ මේ සිනමා ශාලාවට ගිනි තියලා විනාශ කරලා දාන එක නෙවෙයි. ඒක අර ප්‍රොජෙක්ෂන් රූම් එකට ඇතුළු වීමක් වගේ. අර දිවෙන චිත්‍රපට රෝලය දෙස බලා සිටීමක් වගේ. ඒ රූපරාමු ගලාගෙන යන වේගය තේරුම් ගැනීමක් වගේ. මේ රූපවලට පසුබිම් ශබ්ද එකතු කරන යන්ත්‍රය හඳුනා ගැනීමක් වගේ. සංස්කරණය කරපු තැන්වල තියෙන ඒ සියුම් මැහුම් පාරවල් ටිකෙන් ටික තියුණු ප්‍රඥාවෙන් දැකීමක් වගේ. අන්න එතකොට තිරේ රූප තවදුරටත් ඔබට පෙනේවි. නමුත් ඒ රූපවල ඔබ මුලා කරපු ඒ මෝහනීය බලය සදහටම බිඳී ගොස් අවසන්. යම්කිසි නිමේෂයකදී ඔබ ඇත්තටම මේ ක්‍රියාවලිය දකිනවා නම් සිතුවිල්ලක් මනසට නැගෙනවා. නමුත් ඒ සිතුවිල්ල එතෙන්ටත් එන්නට පෙර එතන අතිශය පුළුල් අවධියක් තිබුණා. අව්‍යානස් එකක් තිබුණා. සිතුවිල්ල පහ වෙලා යනවා. නමුත් ඒ අවධිය තවමත් එතනම තිබෙනවා. කේන්තියක් මතුවනවා. ශරීරයේ රස්නයක් තදවීමක් දැනෙනවා. මොහොතකින් එයත් වියකී යනවා. නමුත් අවධිය තවමත් තියෙනවා. සතුටක් එනවා. ඒකත් ගිහින් අවධිය තවමත් තිබෙනවා. අන්න එතකොට දීර්ඝ කාලයක් තිස්සේ ඔබ මුලා කරපු, ඔබ ව්‍යාකූල කරපු අතිශය ගැඹුරු සත්‍යයක් ඔබට පැහැදිලි වෙන්න පටන් ගන්නවා. මේ මනසට එන අන්තර්ගතයත් නිරන්තරයෙන්ම වෙනස් වෙනවා. නමුත් මේ නිහඬ දැනගන්නා ශේස්ත්‍රය සදාකාලිකම විවෘත වී තිබෙනවා. ඒ අරමුණ අස්ථාවරයි. මේවා මගේ කියන ඒ අයිතිය කර ගැනීම අස්ථාවරයි. මෙන්න මේ ගැඹුරු දැනගැනීමේ ස්වභාවයට අර මම කියලා අලවන ලේබලය ඇත්තටම ඊටාම කුඩා වැඩි. ඒක අතිශයින්ම ප්‍රමාද වැඩි. ඒක හුදෙක් ද්විතීක නිර්මාණයක් පමණයි. මෙන්න මේ විනිවිද දැකීමෙන් පසු ඔබේ ජීවිතය මුළුමනින්ම වෙනස් වීම සිදුවනවා ඇති. ඒ ඔබ සර්ව සම්පූර්ණ වුණ නිසා නෙවෙයි. ඔබට තවමත් ජීවිතයේ දුක දැනේවි. මේ භෞතික ශරීරය තවමත් අසනීප වේවි. මිනිසුන් තවමත් ඔබට බනීවි. ඔබ ආදරය කරන දේවල්, කැමති කරන දේවල් තවමත් බිදී ආවි. හැබැයි මෙතන තියෙන්නේ වෙනස්ම මානයක්. ඔබ මේ සෑම ගැටීමකදීම ඔබේ අනන්‍යතාවය මුළුමනින්ම කඩා වටන තැනකට යන්නේ නැහැ. ශෝකයක් ආවත් ඒක හරිම පිරිසුදු ගලාගෙන යන රැල්ලක් පමණයි. ඒක අර මේක මගේම දුක කියන අයිති කර ගැනීමේ කුණාටුවක් නෙවෙයි. අවමානයක් පැමිණියත් එය හුදෙක් ශබ්දයක්, ශරීරයේ යම් ප්‍රතික්‍රියාවක්, හොයිට දක්වන ප්‍රඥාවන්ත තේරීමක් පමණයි. එය කවදාවත් ඔබේ ජීවිතයට දෙන ජීවිතාන්තය දක්වා වූ සිරදඬුවමක් නෙවෙයි. සැපයක් ආවත් එයට ලස්සනට පැමිණෙන්නට ඉඩදී එය විඳ නිහඬවම ගලාගෙන යන්නට ඉඩ දෙනවා පමණයි. එය කිසිදාක බලහත්කාරයෙන් හිර කරගෙන තියාගන්න මෙහෙයුමක් බවට පත් කරගන්නේ නැහැ. අවසාන වශයෙන් මම මෙන්න මේ විදියට ඔබට පවසන්නම්. ඔබට මේ සංසාරයෙන් සැබෑ නිදහස ගෙන දෙන්නේ මොකක් හෝ අලුත් විශ්වාසයක් නෙවෙයි, අලුත් අනන්‍යතාවයක් නෙවෙයි. මම දැන් සියල්ල අවබෝධ කරගත්තු කෙනෙක් කියන ඒ ලාභදායි ලාංඡනය නෙවෙයි. ඔබට සැබෑ නිදහස ලබා දෙන්නේ ඔබේ මනස ඇතුලේ මේ අනවරත දුක නිෂ්පාදනය කරන යන්ත්‍රය අතිශයින්ම පැහැදිලිව දැකීම තුළදී පමණයි. ස්පර්ශය ස්පර්ශයක් ලෙසත්, වේදනාව වේදනාවක් ලෙසත්, කතාන්දරය කතාන්දරයක් ලෙසත්, තෘෂ්ණාව තෘෂ්ණාවක් ලෙසත් අයිති කර ගැනීම, හුදෙක් අයිති කර ගැනීමක් ලෙසත් දකින ඒ අතිශය පැහැදිලිකම ඔබේ මනස තුළ මේ විනිවිද දැකීම ඇති වුණ ගමන්ම මේ සංසාරයේ තිබෙන අඳුරුතුම භයානකම තාක්ෂණය එකපාරටම දුර්වල කරනවා. මොකද මේ මායාව මෙතරම් කල් වැඩ කළේ ඔබගේ කිසිම අවධානයක් නැති ස්වයංක්‍රීය අඳුරක් ඇතුලේ නිසයි.
එතනට ප්‍රඥාවේ ආලෝකයේ වටුන ගවම්ම ඒ මායාවේ මුළු බලයම සම්පූර්ණයෙන්ම බිඳ වැටෙනවා. ඒක නිසා අදින් පස්සේ කෙනෙක් ඔබට ප්‍රශංසා කරනකොට මොහොතක් නැවතී ඉතාමත් සියුම්ව බලන්න. ඔබේ අතුලාන්තයේ කුමන යාන්ත්‍රණයද දැන් පණ ගැන්විලා තිබෙන්නේ? කෙනෙක් ඔබට නින්දා කරනකොට පහත් කරනකොට ටිකක් බලන්න. පපුව උගුර මුහුණේ ඇතිවන ඒ රස්නය ඔබේ මනස අර දෙන විස්තර කතනය දෙස. බයක් ආවම මේක මගේ බය කියලා අයිති කරගන්න කලින් ඒ බිය ගොඩනගෙන ආකාරය රටාව දිහා බලන්න. සතුටක් ආවම ඒක දැඩිව ග්‍රහණය කරගන්න කලින් ඒ තියෙන ඒ දැඩි බිඳෙන සුළු බව, ඒ ෆ්‍රජයිලිටි එක පොඩ්ඩක් බලන්න. හුස්මක් ඇතුළට යනවා පිට වෙනවා, ඇත්තටම ඒක කරවන අයිතිකරුවෙක් කොතනද ඉන්නේ කියලා හොයාලා බලන්න. සිතුවිල්ලක් එනවා, ඒ සිතුවිල්ලට එන්න කියලා අනදුන්න ඒ අදෘශ්‍යමාන කමාන්ඩ් කෙනෙක් ඉන්නවද කියලා හොයාලා බලන්න. ශරීරයේ යම් වේදනාවක් නැගෙනවා, ඒකට මෙතනින් යන්න එපා දිගටම ඉන්න කියලා පාලනය කරන රජෙක් එතන ඉන්නවද කියලා හොයාලා බලන්න. එතන තිබෙන්නේ හුදෙක් හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගන්නා, හේතු ප්‍රත්‍යයන්ගෙන් වෙනස් වීමෙන් වියකී යන අකණ්ඩ ක්‍රියාවලියක් පමණයි. මෙන්න මෙතන තමයි ඒ සැබෑ පිබිදීම, අලුත්ම ජීවිතයක් ආරම්භ වීම සිදුවන්නේ. ඒ කිසිදු හැල හැප්පීමක් නැති ගල් ගැසුණු ජීවිතයක් නෙවෙයි. නමුත් අර මනසින් ගොඩනගන අනවශ්‍ය ඛේදවාචකයන් මුළුමනින්ම වියකී ගිය ජීවිතයක්. ඒ කිසිදු හැඟීමක් නැති රොබෝවෙක් වැනි සීතල ජීවිතයක් නෙවෙයි. අර මේක මගේය කියලා තදින් අල්ලගන්න ඇලීම සම්පූර්ණයෙන්ම ගිලිහි ගිය අතිශය සැහැල්ලු ජීවිතයක්. කිසිවක් නොදැනෙන ගලක් වැනි තත්වයක් නෙවෙයි. අතිශයින්ම නිරවුල් වූ අවදියෙන් කරන සහභාගිත්වයක් වැනි දෙයක්. දැන් ඔබ තවදුරටත් අර මනසේ කතාන්දරයට සම්පූර්ණයෙන්ම මෝහණය වී නැහැ. ඔබ දැන් තිරයේ යන චිත්‍රපටයක් දකිනවා. ඒක ප්‍රදර්ශනය කරන ප්‍රක්ෂේපණ යන්ත්‍රයක් දකිනවා. ඒ වගේම රහසේම ඒක සංස්කරණය කරන මැදිරියක් දකිනවා. අන්න එතනදී මේ ලෝකය අතුරුදහන් වන්නේ නැහැ. නමුත් මේ ලෝකය ගැන ඔබ නිර්මාණය කරගෙන හිටපු දවන්ත බොරුව සදහටම අතුරුදහන් වීම පටන් ගන්නවා. ඒ මායාව දුර්වල වෙද්දී අර මම සම්පූර්ණ වන්නේ අනාගතයේ කවදා හරි දවසක කියන ඒ අනවර්ථ බොරුව මුළුමනින්ම බිඳී යනවා. මොකද ඔබට දැන් ඊටාම පැහැදිලි සම්පූර්ණ වීම කියන්නේ මනසින් හදාගත්ත පරමාදර්ශී කතාන්දරයක් පමණයි. අනාගතයේදී හැබෑ කරගන්න එකක් නෙවෙයි. මේ ගෙවන නිමේෂයේදී ඔබ මේ ලෝකයේ අල්ලාගෙන ඉන්නේ අර දැඩි ග්‍රහණය ලිහිල් වී යන ඒ තැනදීමයි. ඒ සහනය, ඒ නිවීම, ඒ සිසිලස දැනටමත් එතන තියෙනවා. නිවන කියන්නේ කවදා හරි දවසක අහසින් වැටෙන ඉන්ද්‍රජාලික සහතික පත්‍රයක් නෙවෙයි. ඇලීම අතහැරෙද්දී, දැවීම අඩු වෙද්දී, ඝර්ෂණය අඩුවීම සිදුවනවා, ගින්න නිවී යනවා. අන්නේ නිසයි උතුම් වූ බුදුදහම කියන්නේ අනාගතයේ කවදා හරි ලැබෙන මනෝරාජික සිහිනයක් නෙවෙයි. ඒක මේ මොහොතේම සක්‍රිය වන අතිශය සජීවී ප්‍රායෝගික සත්‍යයක්. ඔබ මේ සැබෑවින්ම අත්දැකීමට පටන් ගත්ත දාට ඔබට දැනේවි මේ මුළු ලෝකයම වෙනස් වෙලා කියලා. නමුත් ඇත්තටම වෙනස් වෙලා තිබෙන්නේ ලෝකය නෙවෙයි. ඒ ලෝකයත් සමග අත්දැකීම් සමග ඔබ ගනුදෙනු කරන ස්වභාවය පමණයි. අන්න ඒක තමයි සැබෑම හැරවුම් ලක්ෂය. ඒක තමයි සැබෑම කේන්ද්‍රීය වෙනස. ඒක තමයි කෙනෙකුගේ මුළු අභ්‍යන්තර ව්‍යුහයම අලුතින්ම යථා තත්ත්වයට පත් කරන ඒ උත්තරීතර මොහොත. ඒක නිසා ආදින් පස්සේ හුදෙක් මේ බාහිර ලෝකයේ ජීවත් වෙනවා කියන සිතුවිල්ලෙන් මිදෙන්න, ඔබේම මනසින් සංස්කරණය කළ ඒ අතත්‍ය යථාර්ථය තුළ ඔබ කොතරම් කාලයක් සිරවී සිටියාද කියා ප්‍රඥාවෙන් විනිවිද දකින්න, එතනින් මිදෙන්න මේ මොහොතේම පටන් ගන්න. සිදුවීමට පෙර නෙවෙයි, සිදුවීමෙන් පසුව මනස ගොඩනගන ඒ අයිතිකර ගැනීමේ දාමය හටගන්නා තැනදීම. ඊට එරෙහිව අවදියෙන් සිටින්න. එතනින් තමයි විමුක්තියේ දොරටුව විවෘත වන්නේ. එතනින් තමයි අර වේදනාකාරී දෙවනි ඊතලය සදහටම නතර වන්නේ. එතනින් තමයි අර ව්‍යාජ කතන්දරකාරයාගේ පරමාධිපත්‍ය සම්පූර්ණයෙන්ම අහිමි වී යන්නේ. එතනින් තමයි භාගතුන් වහන්සේ පෙන්වා දුන්න ඒ උතුම් මාර්ගය හුදෙක් විවෘත දර්ශනයක් පමණක් නොවී ඔබ තුළම අත්දකින සජීවී අත්දැකීමක් බවට පත්වන්නේ. මේ අතිශය ගැඹුරු ධර්මතාවය ඔබට සැබවින්ම ස්පර්ශ කළ හැකි වුවහොත් එදාට ඔබ මේ ජීවිතය අතහැර දමා පලා යන කෙනෙකු නොවනු ඇත. එදාට ඔබ ඉතිහාසයේ ප්‍රථම වතාවට අතිශය පිරිසිදු වූ සැබෑම ජීවිතයක් සැබවින්ම ජීවත් වන්නට පටන් ගනු ඇත. එනම් එසේම වේවා. අප සමගේ ඒ කායන ප්‍රාර්ථනාව සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණත්තාය බවට පත්වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.